තොපි දෙන්න මේ කොහෙද ගිහිල්ලා ඉතින් මල ජරාවක් හොයාගෙන කාලා. හරි, ඔන්න අපි බඩ පිරෙන්න කෑවා. අඳුරන ඩයල් එකක් ඉන්න. ඔයාගේ හිමකිර මේක ඕඩර් කරලා තියෙන්නේ ඇයි? Go to paradise. යාළුවනේ හෙලට දාන්න යන්නේ. හරි, ඔන්න අපි බඩ පිරෙන්න කෑවා. අඳුරන ඩයල් එකක් ඉන්න. ජාලේ ඉඳන් පුච්චම. තක්කණියක් ගියා ගම්පහට ෆ්‍රයිඩ් පුච්චම. රයිස් එකක් අරන්. ඇයි එහෙම කරන්නේ? බහුතරයකට මට වගේ ලොකු බඩක් නෑ. චුටි චුටි බඩවල් නේ තියෙන්නේ. කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. කවුරු නැතත් පුච්චමා හොඳ සබ්බුවක් දීලා ඔය කෑම ටිකට. ඒ වගේ වැඩක් නෑ. තොපි දෙන්න මේ කොහෙද ගිහිල්ලා ඉතින් මල ජරාවක් හොයාගෙන කාලා. This one take all the detail with you. මේ මේ දාන්න item එක. ජෙන්ටින් වල පුළුවන් ද අහන්න අර නෝනගෙන් අහන්න සුගර් හදන ප්ලේස් එක, කොකනට් සුගර්. අපි දැන් යනවා කට්ටියත් එක්ක කොහෙද යන්නේ මේ? මන්දාව බලන්න. ටුවර් ටයිම්. මන්දාව ටුවර් එකක් යනවා වටේ මේ දවසෙන් බලලා ඉවරයක් කරන්න බෑ මේක. ඇත්තටම මේ මම හිතුවා මේ පයින් ගිහිල්ලා බලලා ඉවර කරන්න පුළුවන් පයින් ගිහිල්ලා බලන්න බෑ මේ. ඔව්, ඒ කියන්නේ බස් එකේ ගිහිල්ලත් පැය එකහමාරක් ඔය යනවා. ඒ කියන්නේ හිතන්න ඔව් ඒක තමයි. මාර වයිඩ් area එක. වයිඩ් රේන්ජ් එකක පැතිරලා තියෙනවා. කට්ටිය බැන්නට මේ වගේ විශ්වවිද්‍යාල නිර්මාණ කරන්න සෑහෙන්න මහන්සි වෙලා තියෙනවා. පයින් එක ලේසි අර කරන්න තමයි අමාරු. බලන්න ගල් ගෙඩි බලන්න ගල් ගෙඩි. දැන් මේ කට්ටිය යනවා නගින්න යන්නේ. අපි ට්‍රිප් එකක් යන්නයි යන්නේ මන්දාව වටේ. යාළුවනේ අපි ට්‍රිප් එකක් යන්න යන්නේ. ට්‍රිප් එකක් යන්න යන්නේ කිරි බස් එක කාලා බීලා අයිස් කිය මොනවද මේවත් කෑවනේ. තෙලිච්ච තෙලිච්ච කිරිම කාලා ඔයාගේ හිම කිරි එක ඕඩර් කරලා තියෙන්නේ එයි යනකොට දෙන්න. Mandawa Innovation Center, UIC. This is the shop. These are also the places where our Theros live. This is world's largest cave temple is inside. Underneath libraries, auditoriums, everything is inside. Next we can walk in. And head area, we cannot walk in. It's a like a museum. බලන්න මල්. We mainly grow Mandawa basmati, special variety. Wow, so nice. බලන්න පට්ට ලස්සනයි. මං හරි ආසයි මේ වගේ පොඩි පොඩි වතුර කඩවල් වල. දාඩි දාන වෙලාවල මරු නේ, රතු නෙළුම් සුදු නෙළුම් දෙකම තියෙනවා. ඔක්කොම තියෙනවා. කංකුම් වගාවක් මේ ඔයාලා දකි. මේ බලන්න ඈත කඳු ඈයත් එක්ක මේ මාරම ලස්සන ලුක් එකක් තියෙනවා. ඇත්තට නිවාඩුවක් දාලා ඇවිල්ලා බලන්නත් වටිනවා. We call it parachute method. Parachute ක්‍රමයට වගා කරලා අර ඈතත් පේන මොකද්ද? මේක වගා ගැන දන්න අය දන්න මැංගෝ ට්‍රීස්. බලන්න ඉර එළිය හොඳට නිරාවරණය වෙන හින්දා හොඳට ගෙඩි හැදෙන ඒ වගේ. හැමදේම ප්ලෑන් එකකට අනුව තමයි කරලා තියෙන්නේ. ආවට ගියාට ගස් පෙළ කරලත් නෑ. හරිම පිළිවෙල කුණු කෑල්ලක්වත් නෑ. ෂොපින් නුරයක්වත් නෑ. හරිම පිළිවෙල. මේ අපි මේ එඩිට් කරලා කලර් ග්‍රේඩ් කරලා මුකුත් නෑ, මේ කෙලින්ම රෝ ෆුටේජස් මේ අර දකින්න. අර තනිකර අර මේ බැද්ද ගාන වෙට්ලන්ඩ් වගේ පොඩි ලයින් එකක් තියෙනවා. හරි ලස්සනයි. ඊට වැඩිය සෑහෙන්න ලස්සනයි. සෑහෙන්න එකිනෙකට වෙනස් දේවල් තියෙනවා. හෙලිකොප්ටරයක් බාන තැනක් ඔව්. මේ බෝට්ටුව තියෙනවා. ආ මෙන්න බෝට්ටුව අර නයිස්. අර ඈතින් පේන්නේ අපි ඉන්න කොටේජස් ටික. Let me zoom. These are also footage of our Murugan Kataragama, Lord Kataragama. මේ කතරගම දේවාලය. සුපිරි. Mahathero travels all around India. Now you will see a lot of plantations. මෙච්චර අවසර වෙනත් මේ වගේ තියෙනවා කියන්නේ මට. සීවලි අසපු. Green, green everywhere. ගස් තමයි ජීවිතේ. ගස් තමයි ජීවිතේ සබ්. මේ වගාවක් බැනිලානේ සම්මිරිස්. අත කාමරක් ග්‍රීන් හවුස් ද? මොනවා හරි වගාවක්ද කොහෙද ඒක? මැදිනුත් පාරක් තියෙනවනේ. මැදින් පාර. උඩත් ඉන්නව වැඩ කරනවද කොහෙද මිනිස්සු? සෑහෙන ලොකුයි මේක. Yogurts and our milk products, butter, ghee, everything we make from this. And we have and that bowser, they carry the cow dung And we have biogas urine source. Normal lands, we don't see huge potteries like that. But this was kind of sacred land. This is the main kitchen. ඒ මන්දා ඒ කුස්සිය, මේන් කුස්සිය. මොන වුණත් මං හරි ආසු දෙයක් තමයි මේ තැනින් තැන වතුර ගඩවල් තියෙන්නේ. වාව්, මේ අපි කන්දක් නගින්. වාව්. වාව්. Go to paradise, heaven. Road එකේ එන්න එක තියෙන්නේ උඩට. අඩේ ඒලියන් හවුස් මෙන්න. යාළුවනේ හෙළට දාන්න යන්නේ. මේ බලන්න මේ කන්ද, මේ අපි ඉන්නේ උඩම ටොප් එකේ. මේ ඉන්නේ අපි මේ උඩම ඉන්නේ. උඩම ඉන්නේ නේ. අර අවුව පායලා තියෙන ඩිෆරන්ස් එක පේනවා නේ ලස්සන. වාචා චිත්තේන ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං. Noble lands, we don't see huge potteries like that. These 1000 Buddha statues. ඒ කියන්නේ මෙතන 1000ක් ඇති. ඒක අර පැත්තෙන් බැලුවත් පිළිවෙලකට තියෙන, මේ පැත්තෙන් බැලුවත් පිළිවෙලකට. ඔව් බලන්න නේද? නිල් විතරක් නෙමෙයි, දැන් ඔයගොල්ලන්ට කහ පාට බලන්නත් පුළුවන්. මේ හැමතැනම කහම කහ පාට. ආ දැන් පේනවනේ. සමන්තභද්‍ර ස්වාමීන් වහන්සේ කිව්වා මේ හිතන්නේ මේ ෆොරින් කට්ටියක් නේ. කට්ටියක් ෆොරින් ඇවිල්ලා. කට්ටියක් ටීම් එකක්, ඒගොල්ලොත් එක්ක මන්දා වටේම බලන්න කියලා. දැන් අපි මේ ඒ තියෙන බස් එකේ අපි ගිහිල්ලා අපි මන්දා වටේම බලලා ආවා. දැන් මේ තව විශේෂ ස්ථානයක් මේක අලුතෙන් තමයි මේ විවෘත කරේ. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර වෙලාවට මේක ඇතුළට යන්න පුළුවන්. අපි යන්. ඉතින් මම ඇතුළට ආවා. ඒකේ වට්ට විශාලයි. උඩක් තියෙනවා, උඩ තට්ටුවක්. Now we are inside the Buddha. Photo, there's an aura, right? There's a certain colors. යාළුවනේ අපි ආවා කොහෙද? මන්දාවේ එකේ දැන් ඒක තමයි ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද මේ මෙතන මොනවද තියෙන්නේ? මොනවද මෙතන ස්පෙසිෆික් ෆුඩ් වර්ග ගොඩක් තියෙනවා. ඕන දෙයක් පර්චේස් කරන්න පුළුවන් ඔයාලට ඇවිත්. One by one ඔයගොල්ලන් චෙක් කරලා ගන්න පුළුවන්. Malaysian chocolate. Manda chocolate, organic, but I am not sure whether Malaysia chocolate organic or not. Just try. Thank you very much. Thank you ස්වාමීන් වහන්සේ. ඔයාලට දැන් පෑන් මට දැන් පෑන් කීපයක් හමුණා. මැලේසියන් ස්වාමීන් වහන්සේ තෑගි ගිෆ්ට් වගේක් දුන්නා අපිට. මං වගේ රහ නැති වෙද කියලා. ඇත්තටම අර ඒ වගේ හොඳ ස්වභාවික රසයක් එන්නේ නෑ. ඒ වුණාට රහ ඒවත් රහයි අවුලක් නෑ. මොකද චොක්ලට් දුන්නේ මොකුත් නෙමෙයි ස්වාමීන් වහන්සේලාගේ. අද කවුරුත් වීඩියෝග්‍රැෆර්ස්ලා ඇවිල්ලා හිටියේ නෑ. අපි කට්ටිය තමයි ඉතින් වීඩියෝග්‍රැෆි වැඩේ කරේ. මට තමයි සම්බුදු සරණයි. අපේ කැමරා මල්ලිට නිවනක් නෑ. ඊට අමතරව අපිත් සැරෙන් සැරේ උදව් වුණා ඒ වැඩවලට. ඒ නිසා අපිට පෑන් සෙට් ටිකක් දුන්නා. මේ පෑන් සෙට් දුන්නා. පෑන් සෙට් එකක් සමග මේ චොක්ලට්ස් ටිකක් දුන්නා. ඔයාට දුන්නාද පෑන්ටි සෙට් එකක්? අපි දැන් කාලා බීලා ඔක්කොම කරලා කට්ටිය මේ වැඩ ටික ඉවරයි. දැන් අර මේකේ වටේ විසිට් එකත් ඉවරයි. අපි කට්ටියයි අර මෝල්ඩිව්ස් කට්ටිය ඇවිල්ලා හිටියා. ඒ කට්ටියත් එක්ක අපි ගියා මේ වටේ බලන්න. මේ ඔක්කොම ඉවරලා මෙහෙ වටේ ලස්සන දර්ශන ටිකක් ගන්න යන්නේ. ෂොට්ස් ටිකක් ගන්න යන්නේ ඉර බැහැගෙන යන ලස්සන හැන්දෑවේ. ඔන්න මං ඔයාලට බඩ පෙන්නන්න යන්නේ. Look at this. Look at this. What is this? ඒ වගේ හැමතැනම තියෙනවා. අතන තියෙනවා, ඔතන තියෙනවා. මේ ගල් ගෙඩි. මේවා සමහරට තියලා ඇති නිකන් අර මේ සත්තු වගේ මිනිස්සු ඉන්නා වගේ පේන්නත් දන්නේ නෑ. පඹය හිටවනව වෙනුවට වාව්. මෙතනත් මරු. සෝලු තියෙනවා, සෝලාර් පැනල් එකක් තියෙනවා. මේ මං හිතන්නේ මේගොල්ලෝ අර ඒවන කරන්ට් එක ගන්න සෝලාර් පැනල්ස් වලින්. ඩයියා. වාව්, අර දාරාවෙක් ඉන්නවා. ඉගිලේ උපරිම කරලා තියෙනවා. මූ කසිප්පු ගහනද කුඩු ගහනද? මල්ලි මේ ක්වැක් ක්වැක් ක්වැක්. අපේ අතරේ ඔව මොකුත් නෑ. ක්වැක් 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 ක්වැක්. බොරු මල්සි දාන්න එපා. ක්වැක්. පාඩි නෑ. මලම කරදරයක්. ක්වැක් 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 ක්වැක්. මේ බලන්න මේ මාළු. අඩේ මේ මෙහෙන් යන්න පුළුවන් අපිට. මේ බලන්න මෙයා තනියෙන්ම මාළු මේ මෙයා මාළු අල්ලන්නෙත් නෑ. කාපු මාළු යනවා මෙයා ළඟින්. මගෙන් ගුටි කන්ඩ හදන්න එපා තේරුණාද? මරු නේද? තඩි කාෆ්ලා ඉන්නවා. එක එක වර්ග. ඉතින් අර මේ බස් එකේදී මම මේ පෙන්නන හරිය කවර් වුණේ නෑ. ඒ හරියට බස් එක ගියේ නෑ මං. කොහොම හරි අපි බැලුවේ එතනටත් ගිහිලා බලන්න මොනවද ඒකේ තියෙන්නේ කියලා. අපි ගිහිලා බලමු.